ඔයාලා හැමෝම අතරම වීඩියෝ එක බලද්දිම දන්නවා අපි අද කොහෙටද ආවේ කියලා. ඔව්, ඉතින් වැවුරු කන්නර රජමහා විහාරයට තමයි අපි අද ආවේ. ඉතින් අපි මේ ආවේ හරියටම වෙසක් පොයදා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් පහු වෙලා තමයි අප්ලෝඩ් කරන්න උනේ. ඒ වුණත් මට හිතෙනවා මේ වීඩියෝ එකේ ඔයාලට පෙන්වන්න දේවල් තියෙනවා කියලා. වැවුරු කන්නර රජමහා විහාරයේ ඉතිහාසය මහනුවර යුගයේ රාජාධිරාජ සිංහ රජතුමාගේ කාලය දක්වා දිව යනවා. මේ විහාරස්ථානයේ බුදු ගෙවල් තුනක් තියෙනවා. පැරණිතම බුදු ගෙය ඉදි වෙලා තියෙන්නේ 1870 දී. ආදනීය දෙමාපියන්ට තෙරුවන් වලින් දීර්ඝායු ප්‍රාර්ථනා කළා. ආදනීය දෙමාපියන් මහපෙණින්ම දීර්ඝායු සම්පත්තිය ලබත්තා කියලා ප්‍රාර්ථනා කරනවා. එනේබර ප්‍රේතමෝ ආදනීය දරුවන් මෙතේ පිහිටෙනවා. මේ ආදනීය ප්‍රේතමා සංසාර ගම දෙනාටම නිදුක් නිරෝගී සුව සම්පත්තිය ලබන්නට සලා උතුම් වූ පින්කම හේතු වාසනා වේවා. ඉතින් මේ දැන් ඔයාලට පේන්නේ මම විහාරස්ථානයේ තියෙන හිඳි බුදු පිළිමය. ඉතින් මෙහි උස අඩි 160යි. ඉතින් මෙහි තියෙන තවත් විශේෂම දේ තමයි අපිට පුළුවන් මේ බුදු පිළිමය පිටපස තියෙන ගොඩනැගිල්ලේ උඩටම ගිහිල්ලා මේ බුදු පිළිමය හදලා තියෙන උසින්ම වගේ පහළ කොහොමද නිරීක්ෂණය වෙන්නේ කියලා බලන්න. ඉතින් අපි දැන් උඩට යන්න තමයි හදන්නේ. අපි මේ යන දෙපස හරිම ලස්සන බිතුසිතුවම් ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ ජාතක කතා, බෞද්ධ චරිතයේ අවස්ථා, ඒ වගේ ගොඩක් දේවල් ලස්සනට සිතුවම් කරලා තියෙනවා. මදුකමාර්ණ මහත්මිය ඒ වගේම නෙල්ලන්නේ
පස්සේ වෙනස් විදිය වීඩියෝ එකක් එක්ක ආයෙමත් හම්බෙමු.